ඔයා ඒ ලෙවල් මැත්ස් ද මේ ඒක ගොඩක් අය ෆේල් වෙනවා. ඒක පාස් වෙන ටික දෙනයි. මං හිතුවේ ඕ ලෙවල් කියලා. ඒ මේ ඒ ලෙවල් මැත්ස් වැඩි 30 ගානට කොහෙද පාස් වෙන්නේ? ඉතුරු ඔක්කොම ෆේල්. හෝ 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 ලංකාවේ අමාරුම විෂය ධාරාව වන සංයුක්ත ගණිතය විෂය විභාගයට ඔන්න මෙන්න කියලා මාස 5ක් ඇතුළත අවසන් කරන මේ පාඨමාලාව ගැන ඔයා තවම දැනුවත් නැද්ද? නව පරපුරට ගැලපෙන නවීන කෙටි ක්‍රම ඇතුළත් එකම අධ්‍යාපන රටාව. ඔන්න එහෙනම් ඔයාගේ ඒ සාමර්ථ්‍ය සිහිනය සැබෑවක් කරගැනීමේ ඒ සිහිනය වෙනුවෙන් ඔයත් අදම මෘදුකාංග ඉංජිනේරු ගණිතය පිළිබඳ විශේෂ උපාධි අපේක්ෂක DH සීකුගේ ගුරුතුමන් සමග එක්වන්න අවුරුදු 5ට අසමත් වෙලා තියෙන්නේ ළමයි 3 දෙනා. ඒ නිසා අපි බය නැතුව ප්‍රතිඵල වලට 100%ක්ම වග කියනවා. මේකෙදි හරියට දිනපතා සහභාගී වීම සහ සෙල්ෆ් ස්ටඩි 100%ක් සම්පූර්ණ වෙන්න ඕන වගේම විශේෂම දේ මේ දේවල් හරියටම සම්පූර්ණ කරලා ඔයාට ප්‍රතිඵල නැත්තම් පාඨමාලා ගාස්තු මේකෙදි ඔයාට නැවත ලබා දීමක් පවා සිදු කරනවා. ඉතින් කාලේ නාස්ති කරලා දෙවෙනි පාරකුත් විභාගයට මුහුණ දෙන්නේ නැතිව මාස 5ක් ඇතුළත මුළු සිලබස් එකම ඉගෙන ගන්න. මේ පාර පළමු වර හෝ දෙවන වර විභාගයට මුහුණ දෙන ඔයාට වුණත් මේ හා එක් වී හිතේ නිදහසේ වැඩිපුර වැඩ කරලා ඔයාගේ සිහිනය සැබෑවක්ම කරගන්න පුළුවන්. උදේ 8 සිට දහවල් 2 දක්වා දිනකට පැය 6ක කාලයක් පන්ති පැවැත්වෙනවා වගේම මැයි 1 සහ 2 මේ සුපිරි වැඩසටහන් ආරම්භ වෙනවා. කොළඹ දිස්ත්‍රික්කයේ නුගේගොඩ රොටරි ආයතනයේ වගේම ගාල්ල දිස්ත්‍රික්කයේ ගාල්ල සිප්‍රා ආයතනයේදී හා කුරුණෑගල දිස්ත්‍රික්කයේ කුරුණෑගල සිප්‍රේ ආයතනයේදී පන්ති පැවැත්වෙනවා. ඉතින් ඉහත WhatsApp අංක හරහා ආයතනය හා සම්බන්ධ වී ඉක්මනින්ම වැඩි විස්තර දැනගන්න.